කතා කරා. ඈ වලි ගහලා වැඩක් නෑ ටොට මොනවද? තේරුණාද? හරි. හරි. ඇහෙන්නේ නෑ චතුරා. මූට ගහලා වැඩක් නෑ බෙලක් කටවල් වලට ගහලා වැඩක් නෑ බං ටින් වලට ගහනවා වගේ මුන්ට ගහනකොට. ගහපන් කූකේ ඇරලා කටට දීලා යවපන්. ඔන්නයට. ගහලා වැඩක් නැහැ කියන්නේ මුත්තෝ ගහන්න එපා. ගහලා වැඩක් නැහැ කියන්නේ මොන මුත්තක්ද ගහපන්. හරියන්න. කාලකන්ණියා. වැඩක් නැහැ කියන්නේ. මේ කවුද මේ? වැඩක් නැහැ. අර මේකට කිකෝ. වැඩක් නැහැ නේ ගහපන්. මොන කැරියද ගහලා වැඩක් නැහැ. බන් නිකන් පක් වෙලා ඉන්නේ. දැන් මගේ ෆයි- ඕනේ හොඳේ උත්තා. ගහලා වැඩක් නැහැ කියන්නේ මුත්තා. දැන් මගේ ෆයිය දැක්කද? කොහොමද සයිස් එක? ආස හිතෙනව නේ? ඈ? ආස හිතෙනව නේ? නගින්න නෑ කිම්බ නෑ. ආස හිතෙනව නේ හුත්තු තොපා රෝස පාටයි. ආ? ආ කැරියෝ. කොහොමද තොපයි සයිස් එක? උඹගේ ඔය සඳ සේවා සඳ සේවා සඳ දෙව්දුව වගේ නෙමෙයි හුත්තෝ. ඔය කළු කිම්බ දැක්ක කියලා මගේ ෆයිය නගින්නෙත් නෑ හුත්තෝ. දන්නවද? තොපාගේ සයිස් එක කොන්න පකයක් පින්න මලේ කොන්නයා පින්න මලේ කොන්නයා ඔය ඩීපී ගහනවා තොගේ අම්මගේ ෆුකේ හුත්තු ෆුකේ ගහලා තොගේ අම්මට පිට මේ අරින්නේ මං. දාර පයිය දාලා ගහන හුත්තු තොපයි සයිස් එක. අම්මට හුක්කයි නේ. කෑරි ගඳ ලොල්ල පකයා කයි වාරු ගහන්න එපා. තොගේ අම්මට ෆුකේ අරින්න හුත්තෝ. කැරි පොන්න කැරි ගඳ වේසික පුතා ලොල් පකයා. කිඹි කවනව මං ඔය කිඹි කවනව දන්නව කැරි පොන්නයා කැරි වේසික පුතා ඵල ඵල පොන්න යන තෝ වගේ කාලකන්ණියට වෙලාව නෑ අපි වෙන් අපිට හුත්තෝ අපිට තෝ වෙලා තියෙන තෝ වගේ පොන්නයට හුකන්න වෙලා නෑ මං උඹට වෙනම හුකන්න වරේ මගේ ගෙස්ට් එක නෑ උඹ එන්න ඕන හුත්ත මගේ ලීක් ෆයියක් දාගෙන එන්න ඕනේ අමිල ලීක් අමිල ලීක් තෝගේ අම්මට හුකපු එක ලීක් කියලා එන්න ඕනේ කැරියා. ආ අස්සලාමු අලයිකුම් ඈ වලයිකුම් සලාම්. ආ දිව්වා ඈ බයි බයි ඈ දිව්වා ඔන්න දිව්වා. ආ අමිල දිව්වා ඈ. අමිලකට ෆයි ඇදලා නාකි සිපයියා නාකි ගෑනුන්ට ඉන්න දීපන් පොන්නේ නාකි ගෑනුන්ට ඉන්න දීපන් අම්මට හුගන්න හදන්නේ පොන්නේ. එන්න මගේ ලයිව් එකට කියනවලු. ආවට පස්සේ ෆලෝ කරන්නේ කියලා ඊට පස්සේ කියනවලු එන්න මගේ ලයිව් එකට වැටි ඔයා එන්න. ඊට පස්සේ ඒ කෙල්ල ආවේ නතුනම ඒ කෙල්ල ෆොටෝ දාන් යනවලු වටේ පොන්නේ. හුහු අඩ රෝමන් පොන්නේ අම්මට හුකා ගන්න ඔය ෂෝක් බං. අනේ ඔය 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 දඟියද බං. අඩෝ රත්තරන් කොල්ලෙන්නේ බං ඌ. විහාර මූ පට්ට ලස්සන නේද විහාර. විහාර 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 මැණික. අඩෝ මේ දඟයා කියන එක බං මෙච්චර හොඳ ලස්සනයිද බං. අඩෝ මුන් නළුවෙක් වගේ නේ බං. ඒ මේ දඟයා කියන කාද බං මේ ඉන්නේ? දඟයා කියන කාද බං ඔය ඉන්නේ? අඩෝ ඌ නළුවෙක් වගේ නේ බං. නළුවෙක් වගේ නේ බං ඌ. අඩෝ ඌ මේ රෝමන්ලට පුකේ අරීවි ඕක. ඔය ඉන්න හැටියට පේන්නේ නැද්ද? රෝමන්ලට පුකේ අරලා යන ජාති එකෙක් නේ බං මේ දඟයා කියන එක අර බලන්න. ඌ ගැම්මට ඉන්නවා හොඳේ. උගේ කොණ්ඩේ කට් එක විතරයි ගහන්න ඕන. උත්තෝ පොන්නේ ඔය ෆොටෝ සේල් කරා කියලා උඹලටමයි ආතල් එක මට රිදෙන්නේ නෑ මොකෝ. මාම සෙට් කරගනිපු ගෑනු ඉන්නවනේ. මට ඕන ගෑනු ටිකට මං මාව පෙන්නලා තින්නේ. මට දැන් උඹලා ඔය ෆොටෝ පෙන්නලා වැඩක් නෑ. ඉතින් ඒ ගෑනු දැකලා තියෙනවනේ. ඉතින් ඒ ගෑනු දන්න ඔය ඉන්නේ මම නෙමෙයි කියලා. ඔහොම දාන් ගියේ කියලා අපට උගන්න බෑ උඹලට. මතක තියාගනින්. තේරුම් ගනින් ටිකක්. අපි දැකලා තියෙන අපි උඹලට වඩා හුත්ත අපි කියන දේ තමයි පිළිගන්නේ ලයිව් එකේ මොන හුත්ත වුණත්. මට කබර ඔයා ඉත්තෑව කරන්නත් පුළුවන්. මේ නෑ නෑ. පොන්නයෝ අම්මට හුකා ගන්න එපා පොන්න වේසික පුතා. ස්ක්‍රීන් වීඩියෝ එකක ඉන්නේ. ස්ක්‍රීන් වීඩියෝ එකක ඉන්නේ..